අතහැරලා හිටියේ. ඔස්ට්‍රේලියා යන එක හීනයක් කියලා හිතුවේ. අම්මා තමයි දැනගත්තේ. මාස හතර අඩු කාලෙකින් මගේ වීසා ට්‍රාන්ස්ෆර් වුණා. Hi everyone. අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා ඇබෙක් ගෝල්ඩ් බ්‍රාන්ච් එකත් එක්ක සම්බන්ධ වෙලා ඔස්ට්‍රේලියාවට සක්සස්ෆුලි ස්ටුඩන්ට් වීසා එකක් ග්‍රාන්ට් කරගනිපු ස්ටුඩන්ට් කෙනෙක්. අපි එයාගෙන් අහලා බලමු එයාගේ ස්ටෝරි එක. මම දෙව්දුනු. මම මගේ බැචලර්ස් කරේ University of Plymouth NSBM software engineering. එතකොට ඒ නිසා මම සිලෙක්ට් කරගත්තා Master of IT CQ University එකේ මෙල්බර්න් වල. අපිට කියන්න බලන්න දෙව්දුනු, ඔයා කොහොමද ඇබෙක් ගෝල්ඩ් බ්‍රාන්ච් එක ගැන දැනගත්තේ? ඇත්තටම මම දැනගත්ත එකක් නෙමෙයි. අම්මා තමයි දැනගත්තේ. මම අවුරුදු එකහමාරක් විතර විවිධ තැන් වලට ගිහිල්ලා බලලා හරියට ඇත්තටම ඔස්ට්‍රේලියා යන එක හීනයක් කියලා හිතුවේ. කොහොම හරි අම්මා මාර්ගෙන් තමයි මම මේක දැනගත්තේ. ඒ විදිහට තමයි මම මෙතන සම්බන්ධ වුණේ. එතකොට දෙව්දුනු අපිට කියන්න බලන්න ඔයාට කොහොමද ඇබෙක් ගෝල්ඩ් බ්‍රාන්ච් එකෙන් ඔයාට ලැබුණු සර්විස් එක, ඔයාගේ අයිඩියා එක මොකද්ද? මට දාපු වීසා එකේ 100%ක් ක්‍රෙඩිට් එක යන්න ඕන ගෝල්ඩ් බ්‍රාන්ච් එකේ වන්තිකා මැඩම්ට. මොකද මං කලින් කිව්වා වගේ මම අතෑරලා හිටියේ. ඒ කියන්නේ ප්‍රොසෙස් එක මැදදිත් මං අතෑරියා. මොකද හරි ෆයිනෑන්ෂල් ගයිඩන්ස් එකක්, ඇකඩමික් ගයිඩන්ස් එකක් තිබුණ නැහැ. එක එක යුනිවර්සිටි සිලෙක්ට් කරා, එක එක විතර ෆයිනෑන්ෂල් රිපෝට් හැදුවා. ඒ ටිකත් එක්ක තමයි මං හිතන්නේ මං මැඩම් ළඟට ආවේ. ඊට පස්සේ මැඩම් 0 to 100 ඔක්කොම ආයි හැදෙව්වා මට කියලා. සමහර තැන්වල අපි අතන ආගියුමන්ට් වුණා, අතෑරියා, එහෙම ගොඩක් දේවල් වුණා. එතකොට ඒ විදිහට තමයි ෆයිනලි අපි මේ පාත් එක එන්ඩ් කරේ. එතකොට දෙව්දුනු ඔයාට ගෝල්ඩ් ඇබෙක් බ්‍රාන්ච් එකෙන් ලැබිච්ච සර්විස් එක ගැන ඔයා සැටිස්ෆයිඩ්ද? ඔයා කොහොමද තව කෙනෙකුට අපිව රෙකමන්ඩ් කරන්නේ? ඔව්, ඇත්තටම සැටිස්ෆයිඩ්. මේ වීසා සක්සස් ස්ටෝරි එකේ ලොකුම බරක් ගත්තේ ගෝල්ඩ් බ්‍රාන්ච් එකේ හේමන්තිකා මැඩම් විතරක් නෙමෙයි අනිත් හැමෝම එකතු වෙලා. මොකද සමහර තැන්වල මං කෝල් ආන්සර් කරුණෙත් තැන්වල මට කෝල් අරගෙන ඒ වෙලාවම ඔන් ටයිම් ඩොකියුමන්ට් ඉල්ලගෙන ලොකුම සර්විස් එකක් දුන්නා. මාස හතරට අඩු කාලෙකින් මගේ වීසා ග්‍රාන්ට් වුණා. ඕන කෙනෙක්ට ගෝල්ඩ් බ්‍රාන්ච් එකත් එක්ක එකතු වෙලා ඇබෙක් ප්‍රීමියර් එකේ තමන්ගේ හීන හැබෑ කරගන්න එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. Thank you දෙව්දුනු. මේ වගේ ඔයාලගේ ස්ටුඩන්ට් වීසා හීනයත් හැබෑ කරගන්න ඕනේ නම් අපිත් එක්ක එකතු වෙන්න. ගෝල්ඩ් ඇබෙක් බ්‍රාන්ච් එක අපි ලෑස්ති වෙලා ඉන්නවා ඔයාලට හරි පාර පෙන්වන්න. ඔයාලට වැඩිදුර තොරතුරු දැනගන්න අවශ්‍ය නම් පහත දැක්වෙන නම්බර්ස් වලට අදම කතා කරන්න.